सुबह दावसा क्लामाई नादुन सर यदि मम्मे वीडियो के किया नया ना देवल पुते वो हटे काउरवात किया नया ने ना वो आगे एचएनडी ई लेक्चर वाट किया नया ने ना वो यह वाटे इन ना यालू वो हट किया नया ने ना हबे वो आमे दे हुवत वो यह आहान पामनी वो यह ज्ञानाक ते तीर क्या बाउट पाते ना वो यह आध्यापनिक मट्टमें पैतेंग लोकू गावना किया नया ना यदि मैं वीडियो का अवसान है दाखवा हम तो टेस्ट सावधान हो हम खान दिन ने मुकद मामा क्या ने पुते अभी दहेते देपाई रस्सा वक्करन ने में नियान ने अध्यापने टा वे एकेडमिक पाते रख अभी चूज करे अभी मैं हार्ड वर्क කියන තැනට පත් වෙන්නේ නෙමෙයි ස්මාර්ට් වර්කර් කියන තැනට පත් වෙන්න. ඒ නිසා පුතේ මේ ඔයාගේ ඇහැට පේන මට්ටමක් තියෙනවා. ඒ මට්ටමෙන්ම බල බලා ඉන්න යන්න එපා. ඔයාට මේ ඇහැට පේන මට්ටමට පමණක් වා සීමා වුණොත් මොකද වෙන්නේ? ආ මම දන්නේ එච්.එන්.ඩී. ඊ විතරයි මම ඒකත් ඉගෙන ගනිමින් ඉන්නේ. ආ එහෙම එහෙම හිත හිතා ඉන්න නෑ පුතේ. මීට වඩා ඉහළ දකින්න මට ඕනේ එකයි. බෑද ඔයා මගේ පන්ති ආවත් එකයි නාවත් එකයි. බෑද ඒ මට කිසිම ප්‍රශ්න නෑ. ඔයා සත්‍ය කියන දේ පුතේ स्पर्श कराना मगे पांति उल्टे इन्हें लम्बाई दाना मम्मा अरे किसी में देख हंगार नहीं है गुरु मुश्तियाक नहीं तो उगाने ना गुरु रे किन्नो ना लंका भी एचएनडी इन इंग्लिश ए मम्मा मुग्ध बुद्धि मंके ने मगे नोट गले बिन्न मगे पांति इन्नक ते पा किसी के मग्ने वह सात्य किन्हें दे स्पर्श करो वह मगे नोट निदास से ना खरगुलम मगे नोट निदास से ना वह हम देम वह मॉडिफाई करके ना डेवलप पे ला वह इधर तुलो वर्धने वेला वह ये देंग आशीर्वाद या क्लबन होने में वह आशीर्वाद या क्यों ना एक अन्य वह ताऊ दूर टा गुरु रे गेंग गेन गाना वेनु टा ඔයා ගුරුවරෙක් වෙලා අනිත් අයටත් කියලා දෙනවා. අන්න ඒක තමයි ප්‍රැක්ටිස් එක. අන්න ඒක තමයි මාස්ටර් එක. ඉංග්‍රීසි ලැන්ග්වේජ් මාස්ටරි ටීචින් කියන්නේ මාස්ටරි. ඔයා මාස්ටර් කෙනෙක් වෙනවා. ඔයා ගෝලියෝ බී කරනවා. අන්න ඒ තැනටපත් වෙන්න. ඉතින් මම මේ කියන්නේ පුතේ උඩ දකින්න. උඩ කියන්නේ පුතේ මේ HNDE කරන ගමන් දැන් ඉන්නේ. කිසි ප්‍රශ්නයක් නැහැ. HNDE ඉවරත් නැහැ. ෆස්ට් ඉයර් ෆස්ට් සෙමස්ටර් වෙන්නත් පුළුවන්. හැබැයි හැම වෙලෙම ටච් එකේ ඉන්නේ. මොනවා ගැන ටච් එකේ ඉන්නේ කියන්නේ ආ BA එකක්, MA එකක් PhD එකක් මේ දේවල් ලෝකේ උගන්නන දේවල් ලෝකේ තියෙන දැනුම් පද්ධතිය සමහරක් වෙලාවට බ්‍රිටිෂ් කවුන්සිල් වෙන්න පුළුවන් IELTS වෙන්න පුළුවන් TOEFL වෙන්න පුළුවන් හැම දෙයක්ම ගැන අප්ඩේට් වෙන්න මේ এডুকেෂන් සිස්ටම් එක ලංකාවේ තියෙන එක ළමයි අවුරුදු 10ක් විතර පරණයි එන පල්ලෙහා මට්ටමක තියෙන්නේ ඉතින් මේ දැන් අපි ලස්සන දවසකට යනවානේ සෙකන්ඩ් ඉයර් ෆස්ට් සෙමස්ටර් ළමයි එක්ක ඒ තමයි ඔක්තෝබර් 7 වෙනිදා අද ඔක්තෝබර් 4 සඳුදා ඔක්තෝබර් 7 කියන්නේ බ්‍රහස්පතින්දා උදෑසන 8ට එතකොට 4 5 6 තව දවස් දෙකක් තියෙනවා ඒ දවස් දෙක ඇතුළත මම ආරාධනා කරනවා මේ පණිවිඩය මේ සත්‍යතාවය අල්ලගත්ත කෙනෙක් ඕන්නම් එන්න ඇවිල්ලා බලන්න අපි පන්ති ගාස්තු රුපියල් 1000ක් පමණයි ගන්න ඉතින් පුතේ මේ මම कोर्स एंड इफेक्ट एस एस आर्ट लिया उगाड़न इतकोट मे सांप्रदायक इंग्र एच एंड डी इन इंग्ली गुरु मनोदरा इंटरनेट के गोहारी आर्टिकल डाउनलोड करना या दाने कऊदलवे मनो संबंध लीला मनो आकृति अद स्ट्रक्चर का लेअट दिए इंट्रोडक्टरी पैराग्राफ का पेलगा होमद बॉडी पैराग्राफ का डेवलप करोम किसीम क्राइटीरिया पदनमक दाने ने टॉपिक सेंटेंस समर क्लाट आंदोलन नहीं है किसी में पदर मगने वही कोई डाउनलोड करना मेन मेक दिया बल मैं लिया लमाई इंटरनेट के दिन देवल संबंध की अना इंटरनेट के वैलिड ऑथेंटिक मटेरियल उत्तीन जैसे जेन्युइन नति मटेरियल उत्तीन आई थिंक ऑथेंटिक मटेरियल संबंध इंकना पुते सीएट पाक इंटरनेट के इंग्लिश संबंध ऑथेंटिक जेन्युइन आर्टिकल्स इतने तेरूगा मे सेकंड इयर फर्स्ट सेमेस्टर लाइट कॉज एंड इफेक्ट मम उगड़न इधि मन होया होया इन बोलो बे मन दान कौरत वे जेन्युइन आर्टिकल का क्लियर हकी आवक ऐसे का क्लियर बे ऐन सबुदे दपी कऊद दिन मे मम मबुदे मे एच एंड इन इंग्ली संबंध लंका पलवेनियाला तम इकूद अटक उगड़ला मे मगे नम विनी वृद्ध हाँ इधि अनेक मम एसे लीलतीन कॉज एंड इफेक्ट एसे एसे देखा तीनों एका एनवायरमेंटल पॉल्यूशन के तीनों अनेक इंपैक्ट ऑफ टेक्नोलॉजी ऑन ह्यूमन लाइफ तीनों इधि मे एसे मम लिव पमनी मम लिव पमनी मट सैटिस हे भाई मट वाट अतर पत्कर ए निशा मम मेक मार्करचर पैनल देना एदम यूनिवर्सिटी ऑफ पेरादेनी फैकल्टी ऑफ आर्ट्स डिपार्टमेंट ऑफ इंग्लिश इतना लेक्चरर्स हतर देने इंडिविजुअल एल विन विन बल्ला दाला तीन इट पास यूनिवर्सिटी ऑफ कैलनी
කැලණිය යුනිවර්සිටි විශ්වවිද්‍යාලෙත් ලෙක්චර් පැනල් එකක් ඒ කියන්නේ ඉංග්‍රීසි ලෙක්චරර්ස්ලා ඊට පස්සේ එයාලත් ඒ කියන්නේ PhD කට්ටිය ඔක්කොම PhD කට්ටිය එයාලත් වෙන වෙනම බලලා ඉන්ඩිවිජුවල් බලලා ලකුණු දීලා තිනවා. එතකොට පුතේ මේ කන්ටෙන්ට් එක ඕගනයිසේෂන් එක ලැන්ග්වේජ් එක විතරක් නෙමෙයි එයාලගේ වෙනම ඇඩිෂනල් ක්‍රයිටීරියා දිනවා. ඒ ක්‍රයිටීරියා වලට ලකුණු දීලා එයාලා කියලා තියෙන මෙච්චර සරලව ලකුණ එක ලකුණක් අඩු කරන්න මේකේ දෙයක් නැහැ. හැම දෙයකම රෙලවන්ස් එකක් තියෙනවා. මේ ආකෘතිය 100% ස්ටෑන්ඩඩ්. එතකොට AIA පැහැදිලිද? ලංකාවේ මේ ප්‍රසිද්ධ සම්මත යුනිවර්සිටිස් දෙකකට දීලා තමයි මම මේකේ වැලඩිටි එක සර්ටිෆයි කරලා, ඒ කියන්නේ A+. ඒ කියන්නේ ඔක්කොම හැමෝම මේ ලෙක්චර්ස්ලා 8 දෙනාම ඉන්ඩිවිජුවලි මේක ස්කෝර් කරලා තියෙනවා 100න් 100ක්, 100 out of 100. ඉතින් ඒ නිසා මේක බැරි වෙලා පුතේ හරි ලකුණු 90ක්, 92ක්, 93ක් આવොත් මම මේක ඔයාගේ අතටපත් කරන්නේ නැහැ. මේක 100න් 100ක් ලබාගෙන පේරාදෙනිය යුනිවර්සිටි එකෙන්, කැලණිය යුනිවර්සිටි එකෙන් සම්මත වෙලා ආව නිසා තමයි මේක මම ඔයාලට අතට පත් කරන්නේ. දැන් මටත් ක්වොලිෆිකේෂන්ස් දිනන උගන්නන්න. හැබැයි අද දවසේ උගන්නන්න නම් මට අද දවසේ මගේ තුලේ හැකියාව තියෙන්න ඕනේ. ඒක ඔප්පු වෙන්න ඕනේ. ඒක වැලිඩේට් වෙන්න ඕනේ. නැතුව මේ අවුරුදු 10ක් පරණ, අවුරුදු 20ක් පරණ, අවුරුදු 30ක් පරණ ඩිග්‍රී එකක් අරගෙන, ඩිප්ලෝමා එකක් අරගෙන උගන්නන එක නෙමෙයි වැඩේ කියන්නේ. පැහැදිලිද? මොකද මා තුල ඒ හැකියාව නැත්තම් මම කොහොමද ඒක ඔයා අතටපත් කරන්න ඔබ සතු කරන්නේ? ඉතින් අන්න ඒ දේ තේරුම් ගන්න මට ඕනේ පුතේ, මට ඕනේ ඔයා මේ මොකක් හරි ස්ක්‍රිප්ට් එකක් ඩවුන්ලෝඩ් කරලා, මොකක් හරි ආටිකල් එකක් ඩවුන්ලෝඩ් කරලා ඒක ඔයා කියවලා ඒක මෙන්න මේක බලන්න රිෆර් කරන්න කියන එක නෙමෙයි. මේක ඕනම කෙනෙකුට කියන්න පුළුවන්. එහෙම නොවි පුතේ, එහෙම නොවි වෙන මම ලියලා, මම සර්ටිෆයි කරලා, මම වැලිඩේට් කරලා, මම නෙමෙයි පර්සනලි තවත ආයතනයකට දීලා, යුනිවර්සිටි එකකට දීලා, යුනිවර්සිටි දෙකකින් සම්මත වෙලා අන්න ඒක ඔයා අතටපත් කරපුවාම එතකොට මේ මගේ කේපබිලිටි එක එතනින් ඇෂුව වෙනවා. ඊට පස්සේ ඔයා හරි ගමනකට යන්න ඕන අඩිතාලම. ඉන්ට්‍රොඩක්ටරි පැරග්‍රාෆ් එකක් ලියන්නේ කොහොමද, බොඩි පැරග්‍රාෆ් එකක් ලියන්නේ කොහොමද, ලේඅවුට් එක මොකක්ද, මේ හැම දෙයක්ම ඉතින් අපි සාකච්ඡාවට බඳුන් කරනවා. මේ AC දෙකත් ඔයාගේ අතටපත් කරනවා. දවස ඔක්තෝබර් 7 උදෑසන 8 ඉඳන් අපි පටන් ගන්නවා. ඉතින් මේ දාට අපිත් එක්ක ජොයින් වෙන්න තව දවස් දෙකක් තියෙනවා. ඒ දවස් දෙක මගහැරගන්න එපා. ඒ දවස් දෙක ඇතුළත ඔයා එන්න මේ පැත්තට. අපි सेकंड इयर फर्स्ट सेमेस्टर प्रोफेशनल राइटिंग वाल्ट A+ එකක් ගන්න යනවා. අද්විතීය පුනරීක්ෂණ මාලා වැඩසටහනක් පැය 12ක් අරගෙන අපි හිමීට මේ රීඩින්ග් තියෙන්න පුළුවන්. ඔයාලඟ ස්පෝකන් පැත්ත තියෙන්න පුළුවන්, ස්පීකින් ලිසනින් පැත්ත තියෙන්න පුළුවන්. හැබැයි රයිටින් පැත්ත නැත්තා. ඒ කියන්නේ රයිටින් කියන්නේ ළමයි අනිවාර්යම වට. ඒ කියන්නේ මේ එක්සෑම් එක පාස් වෙන්නේ නෙමෙයි ජීවිතේට. ලෙටර් එකක් ලියන්න, රික්වෙස්ට් එකක් ලියන්න හැම තැනකටම. පැහැදිලි? සමහර කාලවලට මේ මගේ මේ සිම් එකේ මේ නම්බර් එක ඩිස්කනෙක්ට් කරන්න කියලා සමහර කාලවලට ඩයලොග් එකකට සර්විස් සෙන්ටර් එකට ඔය ඉංග්‍රීසි වලින් ලියලා ලියුමක් දෙන්න ඕනේ. ඉතින් ඒ ලියුමක් ලියන්න පවා අන්න මේ හැම දෙයක්ම ජීවිතේට ඉගෙන ගන්න එන්න. මේ HND මට්ටම නෙමෙයි මම උගන්වන්නේ. ඒතොර ඊට වඩා එහා about the standard. එතකොට මේ වගේ ස්ටෑන්ඩඩ් එක යුනිවර්සිටි ලෙවල් ස්ටෑන්ඩඩ් එක ඔයා ඉගෙන ගත්තොත් පුතේ මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම ඔයාගේ A+ එක කියන්නේ පල්ලෙහාම මට්ටම. HND exam එකේ ලැබෙන A+ එක කියන්නේ අපේ පන්තියේ ළමයිගුණ පල්ලෙහාම මට්ටම, lowest level. ඒ නිසා A+ එකට පෙරේත වෙලා එන්න එපා. ඊට වඩා වැඩි දැන් මම මේ පන්තියට සහභාගී වෙලා ලබා ගන්නවා කියන අරමුණින් එන්න. කියන අරමුණින් එන්න. ඉතින් මේ දේවල් කියපුවාම මේ ඔයා මගේ එක දවසක පන්තිය අපුවාම ආයි මගේ පන්ති වලට එන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයා දන්නවා උගන්නන්න රටාව මොකද්ද, ගුරුවරයා කියන්නේ කවුද, සැබෑ ඉගැන්වීම කලාව කියන්නේ මොකක්ද කියන එක. ඒ දේ එන්න ලබා ගන්න, අත්පත් කරගන්න මගේ පන්ති වලට ඇවිල්ලා තවත් එක ශිෂ්‍යෙක් වෙන්න පහුතේ ගුරුවරයෙක් වෙන්න. ඒ නිවැරදි දැනුම, නිවැරදි ශිල්පය ලබාගෙන, ශාස්ත්‍රය ලබාගෙන තවත් කෙනෙක් වගේ යාළුවා වෙන්න පුළුවන්. අන්නේ තවත් කෙනෙක් ගෝලෙක් බී කරන්න, එන්න ගුරුවරෙක් වෙන්න, ගෝලෙක් බී කරන්න. එච්චරයි. මගේ පන්ති දිගටම එමින් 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 ඉන්න කියන සාම්ප්‍රදායික මාකටිං ඇඩ්වයිස් එක දෙන්නේ නැහැ. ඉතින් ඒකයි කියන්නේ මේ දේවල් කවුරුත් කියන්නේ නැහැ. දැන් HND මට්ටමේම හිතන්න එපා. හැම වෙලෙම කම්පෙයාර් කරන්න, කම්පෙයාර් කරන්න, කම්පෙයාර් කන්ට්‍රාස්ට් කරන්න. IELTS තියෙනවා, TOEFL තියෙනවා, ඊට පස්සේ TKT තියෙනවා, ගොඩාක් ඉංග්‍රීසි එක්සෑම්ස් තියෙනවා, ඉවැලුවේෂන් ටෙස්ටිං සර්විසස් තියෙනවා. එදෙනින් එහාට මේ BA MA PhD ඉංග්‍රීසි සම්බන්ධ හැම දෙයක්ම. ඔයා එතකොට සස්ද සස්ද බලද්දී ඔයාලට තේරෙනවා අපි මේ මොනවද ඉගෙන ගන්නෙ, අපි මේ මොනවගේ ගමනක් දෙන්නේ. අර මම මේ උපමාව කිව්වා කියලා මාත් එක තරහ වෙන්න එපා. මම මේ නිකන් උපමාවක් කියන්නේ. මේ හරකෙක් ඉන්නවා, හරකව බැඳලා තියෙනවා කරපටියක එක තැනක, මේ කණුකට ගැට ගහලා. එතකොට එයා මොනවද අර එකම තැන වටේ තනකොළ ටික කකා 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 යනවා. එකම වටේ තමයි කරකෙන්නේ. ඉතින් මේ
මේ HND in English කියන්නේ පුතේ අඩිතාලමක් හා විශිෂ්ට අඩිතාලමක් වාට මේ මෙතනින් එහාට යන්නේ නැතෝ මෙතනම ඉන්න නෙමෙයි මෙතනම පළපදියෙන් වෙලා බුදිය ගන්න නිදා ගන්න නෙමෙයි මේ HND in English කියන්නේ ඔයාගේ ඉංග්‍රීසි සම්බන්ධ ඔයාගේ ඇකඩමික් ඉංග්‍රීසි සම්බන්ධ ඇකඩමික් එක්සලන්ස් එකට මේ ප්‍රාරම්භක අවධියක් ස්ටේජ් එකක් තෝතැන්න පටන් ගන්න තැනක් විතරයි නැතු මේ මෙතනින් අවසන් කරන්න හදන්න එපා ඒක ශාපයක් වෙනවා එතරම් මේ ආශිර්වාදය දෙන්නේ එච්.එන්.ඩී නේ ඉංග්‍රීසි කියන්නේ ඉංග්‍රීසි වර්ල්ඩ් ඉංග්‍රීසි ලෝකයට වැඩ ලෝකේ පටන් ගන්න තැන මොකද මෙතන තියෙන හැම දෙයක්ම ප්‍රායෝගිකයි මම දන්නේ ඔයාලට ඒ දේවල් ප්‍රායෝගික විදිහට ඉගෙන වෙනවද නැද්ද කියලා හා අර අප් ටු ඩේට් ආ ලෝකේ තියෙන අප් ටු ඩේට් නොලෙජ් එකත් එක්ක ඉතින් මම කියන්නේ ඔයාලට මේ වගේ ඇඩ්වයිස් එකක් ලැබෙන්නේ නැත්නම් ඔයාවත් ඔයාගේ ඇස් ओपन करना सन्द वेला नैस विवर कर ला मे मट मे बलाने बाबू दे मेहम बला दर्शन तीरना दर्शन तीरना अनिवार्यम ओया जीवित आशीर्वाद कर अनिवार्यम गुरु रेखना एक नियत है।